Ayubowan යාළුවනේ. ඉතින් අපි අද ඇවිල්ලා ඉන්නවා කන්තලේ සීනි කර්මාන්ත ශාලාවට. ඉතින් ඇත්තට මේ දවස්වල පොඩි කතා බහක් ඇති වෙනවා මේ කර්මාන්ත ශාලාව ආයිමත් අපිට පුළුවන් ද කියලා ගොඩනංවන්න. ඉතින් අපි බලමු මේ තින්නේ අද තත්ත්වය. අපි දැන් කර්මාන්ත ශාලාව ඇතුලේ ඉන්නේ. මායි මගේ යාළුවෝ කට්ටිය තමයි ඇවිල්ලා ඉන්නේ. අපි මේ දැන් ගමන් කරන කන්තලේ සීනි කර්මාන්ත ශාලාවේ ඇතුළත පරිශ්‍රයේ ඔබට පේනවා ඇති මේ පරිශ්‍රයේ යනකොට සාමාන්‍ය වනාන්තරයක ගමන් කරන ආකාරයට තමයි අපිට යන්න වෙලා තියෙන්නේ. ඇත්තටම ඔයගොල්ලන්ට පේනවා ඇති අපි මේ ගමන් කරන මාර්ගය ගොඩක් කටු සහිත ශාක තමයි තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ කන්තලේ සීනි කර්මාන්ත ශාලාව. ඉතින් මේ පේනවා ඇති අපිට ඉතින් බලලා සැනසෙන්න පුළුවන් දෙයකට ඉතුරු වෙලා තියෙන්නේ මේ ටික විතරයි. අපිටත් මෙහෙම අභිමානවත් ආර්ථිකයක් තිබ්බා කියලා. අපි කන්තලේ සීනි කර්මාන්ත ශාලාවේ දැන් පවතින තත්ත්වය ගැන කරන්න තමයි මේ වීඩියෝ කරන්න අපි කණ්ඩායම ඇතුළු වුණේ. නමුත් අපි කියන්න ඕනේ අපි මේ පරීක්ෂණ ඇතුළටද අපිට ගමන් කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. සියලුම පරීක්ෂණ ලොක් කරලා තිබ්බේ. ඉතින් අපි දැන් ඇවිල්ලා ඉන්නේ මේ කන්තලේ සීනි කර්මාන්ත ශාලාවේ විදුලි අංශය ඉදිරිපිට. අපි බලමු මේක ඇතුළත අපිට ගන්න පුළුවන් දර්ශන මොනවද කියලා. දැන් අපි මේ සීනි කර්මාන්ත ශාලාවේ කිසියම් ස්ථානයකට ඇවිල්ලා තියෙනවා. මේ ඇතුළත ස්ථානයක්. ඉතින් ඇත්තටම අපිට ලැබිලා පේනවා අතීතයේදී මේ ස්ථානයේ කොච්චර සේවක සංඛ්‍යාවකින් සහ කොච්චර වැඩ කරපු තැනක්ද කියලා අපිට නිකන් හිතෙනවා. මේක ප්‍රමාණ විශාලත්වය දැක්කම. ඇත්තටම අපිට කියන්න ආඩම්බරයි මේ වගේ දේවල් අපිට තිබ්බ නේද කියලා. ඉතින් අපි බලමු අපිට මේක තවත් ඉහළ මාලයක් තියෙනවා. මේක මොකට යොදාගත්ත දෙයක්ද ඒක සම්බන්ධව නම් අපිට හරියටම අදහසක් නැහැ. අපි බලමු ඇත්තටම මේ පඩිපෙළත් ඉතාම දිරලා තියෙන්නේ. අපි බලමු අපිට ගමන් ගන්න එච්චරම අපහසුයක් නැහැ. අපි බලමු උඩට ගිහලා. එතනම මේක උඩ ගමන් ගන්නේ. ඔබට පේනවා ඇති
මේක ලීයෙන් තමයි හදලා තියෙන්නේ. මෙතන තියෙන නගින් එකක් අපි නැගලා බලමු මොකක්ද තියෙන්නේ. බලන්න මේ ටැංකිය දි รา පත් වෙලා තියෙන ආකාරය. මේක ඇත්තටම ඉතාමත් විශාලයි. ඉතින් බලධාරීන් මේ පිළිබඳව ඉතාමත් ඉක්මන් තීරණ බාදේ කියලා අපි හිතනවා. මොකද මේ අපිට උනත් හරි දුකයි මේ වගේ දෙයක් මෙහෙම තියෙනවා දැක්කම. අපි බලමු තව ඉස්සරහට ගිහලා මොනවද තියෙන්නේ කියලා. අපිට හිතනවා මේ මේස දැක්කම මෙතන කවුරු හරි ඉස්සර වාඩි වෙලා ඉඳලා මොන හරි තොරතුරු මේක ලියාගත්තද. මේව තමයි අපිට ලැබිලා පේන්නේ. තවත් මේක ඉහළට යත හැකි. නම් තවදන් සාධකගත අවදානම් ගමනක්. මෙතින්නේ ඔෆිස් එක. ඉතින් බලන්න මේ අපේ බදු ආදායම් නේද කියලා මේ බදු මුදල් වලින් තමයි මේ ඔක්කොම බලන්න මේ කරලා තියෙන අපරාධය. බලන්න මේක ආයිම පණ ගන්නොත් කී දෙනෙක්ට රස්සාවල් දෙන්න පුළුවන්ද කියලා. ඉතින් අපි හිතනවා මේකට ඉතාමත් හොඳ පිළිතුරක් ලබා දෙයි කියලා මේ රජයෙන්. මේ බලන්න මේ ඒ කාලේ බඩු ගෙනියන්න ගත්ත වාහනයක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ තව කියන්න විශේෂ දෙයක් තියෙනවා. අපිට හම්බුණා බලන්න මේ වාහනේ තියෙන ටයර් එක මොකක්ද කියලා. ඒකත් අපිට ආඩම්බරයක් ඇති වෙන දෙයක් තමයි තියෙන්නේ. කැලණි ටයර්. මේ දෙකම දැන් අපිට නැහැ. සීනි කර්මාන්ත ශාලාවක් නැහැ කන්තලේ. කැලණි ටයරුත් නැහැ. ඉතින් ඔච්චරයි කියන්න තියෙන්නේ. ඉතින් මේකේ උඩම ඔයගලන්ට පේනවාද ලිෆ්ටිං කැපැසිටි එක විදියට පැහැදිලි දන්නේ කිලෝ 10000ක් කියලා පෙන්නනවා. ඉතින් මේ බෝඩ් එකේ තමයි තියෙන්නේ කිලෝ 10000යි. ඉතින් බලන්න කිලෝ 10000යි. කියන්නේ කොච්චර මහා පරිමාණ ආයතනයක් විදියට මේ කන්දලේ සීනි කර්මාන්ත ශාලාව තිබිලා තියෙන්නේ. මේ තින් අද වෙලා තියෙන විපත.